මේ වීඩියෝ එක බලන ඔයාව සාදරයෙන් පිළිගන්නවා. හොඳට බලන්න අපිව subscribe කරලාද කියලා. subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්නත් අමතක කරන්න එපා. ඔන්න අපි මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ අපේ ගම්වල, ගැමි ගෙවල් වල, ඒ වගේම හේනේ පැලේ හදපු රසවත් බත් එකක් ගැන. ඉතින් අපි අද බලමු මේ ගමේ ගැමි ගෙවල් වල හදන මේ රසවත් බත් එක කොහොමද අපි ඉක්මනින්ම හදාගන්නේ කියලා. මේ බත් හදලා තියෙන්නේ සුණු සහල් වලින්. මුලින්ම අපි සුණු සහල් බත් එක උයාගමු. ඔයාලට සුණු සහල් හොයාගන්න නැතිනම් ගෙදර තියෙන වෙනත් හාල් වර්ගයකින් බත් හදලා මේ විදියට ව්‍යංජන ටික හදලා කාලා බලන්නකො කොහොමද රස කියලා. අතීතයේ අපේ ගම්වල ජීවත් වුණු ගැමියන් හාල් කඩෙන් ගත්තේ නැහැ. ඉතින් ඔවුන්ගේ කුඹුරෙන් ලැබෙන වී ඔවුන් වංගෙඩි ආධාරයෙන් කොටලා තමයි ගත්තේ. ඉතින් මේ කොටනකොට කුඩු වෙන හාල්ලට වෙනම පොළලා වෙන් කරගන්නවා. ඉතින් මේ වෙන් කරගන්න කුඩු වෙච්ච හාල් තමයි සුණු සහල් කියන්නේ. ඉතින් මේ සුණු සහල් බත් එක ඉතාමත් රසවත්. ඉතින් අපි අද බලමු මේ සුණු සහල් බත් එක හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම කුල්ලක් ආධාරයෙන් හාල් ටික මේ ආකාරයට හොඳින් පොලා ගන්න. ඊළඟට මේ හාල් ගමේ වංගෙඩි වල කොටන නිසා ගල් වැලි ඉවත් කරලා නැහැ. ඒ නිසා මේ පේන විදිහට හාල් ටික ගරා ගන්න ඕනේ. දැන් මේ ගරපු හාල් ටික මුට්ටියකට දාලා බත් එක හදා ගන්න ඕනේ. ඉතින් අපි අද මේක මුට්ටියේ හදන්නේ නැතිව රයිස් කුකර් එකක් භාවිතයෙන් හදාගමු. මොකද දැන් ගෙවල් වල රයිස් කුකර්නේ තියෙන්නේ. මේ ආකාරයට ගරාගත් හාල් ටික රයිස් කුකර් එකට දාලා හොඳින් බත් එක උයා ගන්න. ඊළඟට මේ බත් එකේ නැතිවම බැරි අංගයක් තමයි නිරිහොද්ද. ඒ කියන්නේ තක්කාලි තෙල් ලබ දාලා තමයි තියෙන්නේ. ඉතින් මේ නිරිහොද්ද හදන්න අපිට අවශ්‍ය වෙනවා තක්කාලි, ඒ වගේම අමු මිරිස්, කරපිංචා, ඒ වගේම ලුණු. මුලින්ම භාජනයක් ලිපේ තියලා එයට පොල් තෙල් මේස් හැඳි 3ක් පමණ එකතු කරන්න. මේ සඳහා මැටි භාජනයක් භාවිතා කරනවා නම් වඩාත් හොඳයි. පොල් තෙල් ටික හොඳින් රත් වුණාට පස්සේ එයට අබ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට කරපිංචා එකතු කරන්න. කරපිංචා එකතු කරාට පස්සේ සිහින්ව කපාගත් ලුණු එකතු කරන්න. ඊළඟට සිහින්ව කපාගත් අම්මිරිස්, ඒ වගේම කුරුඳු පොතු කැබැල්ලක් එකතු කරන්න. දැන් මෙයට 3-5 කුඩු තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට කහ කුඩු තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට
උළුහාල් තේ හැන්දක් පමණ එකතු කරන්න. ඊළඟට මිරිස් කුඩු තේ හැඳි 2ක් පමණ එකතු කරන්න. දැන් හොඳින් කලවම් කරලා කපාගත් තක්කාලි එකතු කරන්න. මේ සඳහා ගොරක තක්කාලි ගන්න තියෙනවා නම් වඩාත් හොඳයි. මොකද ගොරක තක්කාලි වල ඇඹුල් වැඩි. ඒ නිසා ගොරක තක්කාලි දාලා මේ හොද්ද හැදුවහම ගොඩාක් රසවත්. ඊළඟට වතුර එකතු කරන්න. වතුර එකතු කරලා හොද්ද හොඳින් කලවම් කරලා මිනිත්තු 5ක් පමණ හොඳට හොද්ද තැම්බෙන්න තියන්න. ඊට පස්සේ අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරන්න. ලුණු එකතු කරලා තවත් මිනිත්තු කිහිපයක් තැම්බෙන්න තියන්න. හොඳයි. දැන් අපි නිරිහොද්ද හදලා ඉවරයි. දැන් අපි නිරිහොද්ද පැත්තකින් තියලා ඊළඟට බලමු බත් එකේ පොල් කෑලි තිබුණානේ. මේ පොල් කෑලි කොහොමද බෙදගන්නේ කියලා. මේ තමයි ගුඩු පොල්. ගුඩු පොල් ගෙඩියක් අරගෙන මේ විදිහට ගුඩු පොල් ගෙඩිය හීනිවට කපා ගන්න ඕනේ. ගම්වල කට්ටියට නම් ගුඩු පොල් ලේසියෙන් හොයා ගන්න පුළුවන්. මොකද ගස්වල පොල් හොඳින් වේලුනාම වතුර ඉවත් වෙලා පොල් ගෙඩිය ගුඩු වෙනවා. ඊළඟට අපි මේ සඳහා වට්ටක් ඇට ටිකකුත් බැද ගන්නවා. වට්ටක් ඇට ගන්නකොට හොඳට පැසුණු වට්ටක් ගෙඩියක් අරගෙන ඇට ටික හොඳින් හොදලා වේලා ගන්න ඕනේ. මේ තියෙන්නේ හොදලා වේලා ගත්ත වට්ටක්ක. ඊළඟට මේ වට්ටක් ඇට වලටයි කපාගත් ගුඩු පොල් වලටයි ලුණු සුවල්පයක් එකතු කරන්න ඕනේ. ලුණු එකතු කරනකොට ලුණු කුඩු තියෙනවා නම් වතුරෙන් දිය කරලා එකතු කරන්න. ඊට පස්සේ ලුණු එකතු කරලා හොඳින් කලවම් කරන්න. දැන් භාජනයක් ලිපේ තියලා එයට පොල් තෙල් එකතු කරලා පොල් තෙල් රත් වුණාට පස්සේ පබඩම් ස්වල්පයක් බෙද ගන්න.
පබඩම් බැදගත්තාට පස්සේ මේ ආකාරයට වට්ටක් ඇට ටික බැද ගන්න. වට්ටක් ඇට බදිනකොට වැඩි වෙලා බදින්න එපා. මොකද එහෙම වුණොත් වට්ටක් ඇට ටික කර වෙන්න පුළුවන්. වට්ටක් ඇට කර වුණොත් තිත්ත රස එනවා. වට්ටක් ඇට බැදලා ඉවරනාට පස්සේ අපි ලුණු එකතු කරපු පොල් කෑලි ටික බැද ගන්න. පොල් කෑලි බදිනකොට වැඩිපුර පොල් කෑලි බැදෙන්න දෙන්න එපා. මොකද එහෙම වුණොත් පොල් කෑලි තිත්තයි. රන්වන් පැහැ වෙන තෙක් පොල් කෑලි ටික බැද ගන්න. ඊළඟට වියලි මිරිස් ස්වල්පයක් බැද ගන්න. මොකද මේ බත් එකට වියලි මිරිස් කෑලි ස්වල්පයක් අවශ්‍යයි. හොඳයි. දැන් අපේ කෑම ටික හදලා ඉවරයි. මේ වීඩියෝ එකෙන් අපි සම්බෝල හදන එක කියලා දෙන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එකට සම්බෝල හදන ආකාරය ගැන වීඩියෝ එකක් එකතු කරොත් මේ වීඩියෝ එක ගොඩාක් දිග වෙනවා. හොඳයි, ඊළඟට මේ ආකාරයට අපි උයාගත්ත සුණු සහල් බත් එක පිඟානකට එකතු කරන්න. ඊළඟට සම්බෝල ටිකක් එකතු කරන්න. මේ තියෙන්නේ අපි බැදගත්ත පොල්. මේ තියෙන්නේ බැදගත්ත වට්ටක් ඇට. ඒ වගේම පබඩම් ස්වල්පයක්, බැදගත්ත මිරිස් කරල් කිහිපයක්, මේ තියෙන අපි කලින් සාදාගත්ත නිරිහොද්ද. මේ නිරිහොද්ද ගොඩාක් රසවත්. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. මොකද ඔයාලා දාන කමෙන්ට් අපේ channel එක ඉදිරියට පවත්වාගෙන යාම සඳහා අපිට ගොඩාක් ප්‍රයෝජනවත් වෙනවා. තවත් මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔබට සුබ දවසක්. වීඩියෝ එක නැරඹුවාට බෙහෙවින් ස්තුතියි.